මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ database management system 10 වෙනි question set එක කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ 10 වෙනි question set එකට අදාළව ඉස්සෙල්ලාම පොඩි description එකක් දීලා තියෙනවා. මේකේ කියලා තියෙන විදිහට යුද්ධ කාලේදී කැපිතිගොල්ලෑ සෙන්ට්‍රල් කොලෙජ් එක තමයි ඒරියා එකේ තිබිලා තියෙන එකම active ස්කෝලේ. ඒ ස්කෝලේ ස්ටුඩන්ට්ලා 15 දෙනෙක් ඉඳලා තියෙනවා. ඒ වගේම ටීචර්ස්ලා 5 දෙනෙක් ඉඳලා තියෙනවා. ඒ අතරින් එක්කෙනෙක් ප්‍රින්සිපල් විදිහට වැඩ කරලා තියෙනවා. ඒතර ප්‍රින්සිපල් තීරණය කරලා තියෙනවා ස්ටුඩන්ට්ලාගේ ඔක්කොම ඩීටේල්ස් ඇටෙන්ඩන්ස් මාකින් සිස්ටම් එකට ඇතුළත් කරන්න. එතකොට ඉස්කෝලේ මෝර්නින් ඇසෙම්බලි එකෙන් පස්සේ ඒගොල්ලොන්ට පුළුවන් වෙනවා ස්ටුඩන්ට්ලාගේ ඇටෙන්ඩන්ස් මාක් කරන්න. එතකොට මේ ක්වෙස්චන් එකේදී මම ඩේටාබේස් ඉන්ජිනියර් කෙනෙක් විදිහට හිතලා ප්‍රින්සිපල් මගෙන් රික්වෙස්ට් කරලා තියෙනවා ඩේටාබේස් එක ඩිසයින් කරන්න කියලා වෙන ඩිවලපර් කෙනෙක් අදාළ සිස්ටම් එක හදන අතර. ඉතින් මේකට අදාළ ස්ටුඩන්ට්ලාගේ ඩීටේල්ස් පල්ලෙහින් මේ විදිහට දීලා තියෙනවා. ස්ටුඩන්ට් ටේබල් එකක් තියෙනවා, ග්‍රේඩ් ටේබල් එකක් තියෙනවා, විලේජ්, ඒ වගේම ට්‍රාන්ස්පෝර්ට් කියලා ටේබල් හතරක් තියෙනවා මෙතෙන්දී. ඉතින් මේකට අදාළ මුලින්ම කරන්න කියලා තියෙන්නේ කැපිතිගොල්ලෑව ස්කූල් කියලා ඩේටාබේස් එකක් හදලා මේ අදාළ ඩේටා ග්‍රැෆිකලි ඉන්සර්ට් කරන එක. ඉතින් මේ වැඩේට මම පාවිච්චි කරන්නේ MySQL Workbench software එක. ඉතින් ඩේටාබේස් එකක් හදාගන්න මම ඉස්සෙල්ලාම ෆයිල් new model අරගන්නවා. ඊට පස්සේ මෙතනින් මම නම දාගන්නවා question එකේ දීලා තිබ්බ විදිහට කැපිතිගොල්ලෑව ස්කූල් කියලා. ඔය විදිහෙන් නම දාගෙන මම add diagram button එක click කරලා diagram view එකට යනවා. ඊට පස්සේ මේකට අදාළ table ටික design කරගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම මේකේ student කියලා table එකක් තියෙනවා. ඒක හදාගන්න මම මුලින්ම මෙතනින් table එකක් කරන් මේ විදිහට place කරගන්නවා. ඊට පස්සේ මේකේ නම වෙනස් කරගන්නවා student කියලා question එකේ තියෙන විදිහටම. ඊට පස්සේ මේ student table එකට අදාළ column ටික බැලුවොත් number කියලා column එකක් තියෙනවා, name කියලා column එකක් තියෙනවා, birthday කියලා column එකක් තියෙනවා. ඒ වගේම grade, village, transportation method කියලා column තුනක් තියෙනවා. ඒ column තුන ඒ අදාළ table වලින් foreign වෙලා එන column තුනක් හින්දා මම මෙතෙන්දී මේ පළවෙනි column තුන විතරක් add කරගන්නවා. ඉස්සලාම number, name, birthday විදිහට. ඉතින් මෙතෙන්දී column වලට අදාළ වෙන මොකුත් details දීලා නැහැ. මම ඉස්සෙල්ලාම number කියලා column එකක් add කරගන්නවා. ඒකේ data type එක int විදිහට integer විදිහට තියාගන්නවා. ඒ වගේ මම ඒක auto increment දාගන්නවා. ඊට පස්සේ name කියලා column එකක් තියෙනවා. ඒකේ data type එක මම වාචා 50ක් විදිහට දාගන්නවා. ඊළඟට birthday කියලා column එකක් තියෙනවා. ඒකේ data type එක මම date කියලා දාගන්නවා. date එකක් insert කරන්න. ඔය විදිහට ස්ටුඩන්ට් ටේබල් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ එතන ඊළඟට තියෙනවා grade කියලා ටේබල් එකක්. ඉතින් මම අලුතෙන් ටේබල් එකක් අරගෙන ඒකේ නම දාගන්නවා grade කියලා. ඒකට column දෙකක් තියෙනවා, id කියලා column එකක්. ඒකේ data type එක මම integer විදිහට තියාගන්නවා. ඒකත් auto increment දාගන්නවා. ඒ වගේ මේකේ අනිත් column එක grade කියලා තියෙන්නේ. ඒකට මම data type එක දාගන්නවා වාචා 5ක් වගේ විදිහට grade එකට අදාළව. ඔය විදිහට grade table එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ එතන තියෙනවා ඊළඟට village කියලා table එකක්. ඉතින් මම අලුතෙන් table එකක් අරගෙන ඒකට නම දාගන්නවා village කියලා. ඒකේ පළවෙනි column එක එතනත් id කියලා column එකක් තියෙනවා. මම id කියලා දාගෙන data type එක integer විදිහට තියාගන්නවා. ඒකත් auto increment විදිහට set කරගන්නවා. ඒකේ ඊළඟ column එක village කියලාම තියෙන්නේ. ඉතින් මම village කියලා column එකක් දාගෙන ඒකේ data type එක වාචා 45ක් විදිහටම තියාගන්නවා. ඊළඟට ඒකේ transport කියලා table එකක් තියෙනවා. මම අලුතෙන් table එකක් අරගෙන ඒකට නම දාගන්නවා transport කියලා. ඒකෙත් පළවෙනි column එක id කියලා තියෙනවා. ඒකේ data type එක මම integer විදිහට දාගන්න. ඒකත් auto increment විදිහට set කරගන්නවා. ඊළඟට ඊළඟ column එක transportation method කියලා තියෙන්නේ. මම ඒකේ විදිහටම දාගන්නවා. ඒකේ data type එක වාචා 20ක් විතර විදිහට දාගන්නවා transport method එක store කරගන්න. හරි, ඉතින් මම ওই විදිහට table ටික හදාගන්නවා. ඊට පස්සේ මේ table ටික අතරේ තියෙන relationship එක ඇඳ ගන්න ඕනේ. ඉතින් අපි එකින් එක බැලුවොත් ඉස්සෙල්ලාම student table එකයි grade table එකයි බැලුවොත් එක ස්ටුඩන්ට් කෙනෙක්ට අදාළ වෙන එක grade එක. ඒ කියන්නේ එක ස්ටුඩන්ට් කෙනෙක් එක grade එකක තමයි ඉන්නේ. ඒ වගේම එක grade එකක් ගත්තොත් ඒ grade එකේ ස්ටුඩන්ට්ලා කීප දෙනෙක් ගොඩක් ඉන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී one to many relationship එකක් තියෙනවා. මම ඒක මාක් කරගන්න. මෙතනින් one to many relationship එක අරගන්නවා. ඊට පස්සේ student table එක select කරලා grade table එක අරගන්නවා. එතකොට
මෙනි සයිට් එක ස්ටඩන්ට් පැත්තර ඔය විදිහට තියාගන්න පුළුවන්. ඒ විදිහටම විලේජ් ටේබල් එකයි ස්ටඩන්ට් ටේබල් එක අතර බැලුවත් එක ස්ටඩන්ට් කෙනෙක් එක විලේජ් එකක ඉන්න. එතකොට විලේජ් එකක ස්ටඩන්ට්ලා කීප දෙනෙක් ඉන්න පුළුවන්. ඒ විදිහටම මම one to many relationship එකක් ඇඳගන්නවා. මෙතනින් ඉස්සෙල්ලාම ස්ටඩන්ට් ටේබල් එකට මෙනි සයිට් එක, විලේජ් ටේබල් එකට වන් සයිට් එක එන විදිහට. ඊළඟට ට්‍රන්ස්පෝර්ටේෂන් මෙතඩ් එක ගත්තත් මෙතෙන්දී එක ස්ටඩන්ට් කෙනෙක්ට අදාළ වෙන එක ට්‍රන්ස්පෝර්ටේෂන් මෙතඩ් එකක්. ඒ වගේම එක ට්‍රන්ස්පෝර්ට් මෙතඩ් එකට අදාළ වෙන ස්ටඩන්ට්ලා කීප දෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් කලින් වගේ මම මෙතනත් one to many relationship එකක් ඇඳගන්නවා. ඉස්සෙල්ලාම ස්ටඩන්ට් ටේබල් එක සිලෙක්ට් කරලා ට්‍රන්ස්පෝර්ට් ටේබල් එක ඔය විදිහට සිලෙක්ට් කරගන්න. එතකොට මේ විදිහට one to many relationship තුනක් හැදෙන ස්ටඩන්ට් ටේබල් එක සහ ග්‍රේඩ් ට්‍රන්ස්පෝර්ට් විලේජ් කියන ටේබල් තුනත් එක්ක. හරි, ඉතින් ඔය විදිහට මම මේ ටේබල් හතර හදාගන්නවා. ඊට පස්සේ මේක කියලා තිබ්බා අදාළ data ටික insert කරන්න කියලා Graphically. ඉතින් insert කරන්න කලින් මේ හදාගත්ත ටේබල් ටික මම database එකක් විදිහට forward engineer කරගන්නවා. මුලින්ම මම මෙතන database වලට ගිහිල්ලා forward engineer කරලා ඊළඟට මම මෙතනින් ඇවිල්ලා බලනවා schema වල මේ කොටස මෙතන right click කරලා refresh කරලා බලනවා. refresh all කියලා දීලා එතකොට අපි හදාගත්ත කැබිතිකොල්ල ස්කූල් කියන ඩේටබේස් එක ඔය විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට ඊට අදාළව ටේබල්ස් හතරක් තියෙනවා grade, student, transport සහ village විදිහට. ඉතින් මම මේ data insert කරගන්න වැඩේට MySQL software එක open කරගන්නවා. MySQL එකට ගිහිල්ලා බැලුවත් එතනින් කැබිතිකොල්ල ස්කූල් කියලා මේ විදිහට කලින් හදාගත්ත database එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒකට අදාළ table ටික මේ විදිහට තියෙනවා. ඉතින් මෙතනදී data insert කරගද්දී student table එකේ column ඔක්කොම fill කරන්න ඒකට foreign වෙලා තියෙන table වල data ඉස්සෙල්ලා insert කරගෙන ඉන්න වෙනවා. ඉතින් ඒ හින්දා මම ඉස්සෙල්ලා මේක table එකක් අරගන්නවා grade කියන table එක. ඒක data insert කරගන්න මේ data කියන section එකට ඇවිල්ලා මම මේ ප්ලස් බටන් එක ක්ලික් කරලා අලුතෙන් row එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් අදාළ data ටික එකින් එක ඇඩ් කරගෙන යනවා. ඉතින් ওই විදිහට මම data ටික ඇඩ් කරගන්නවා. මේ වීඩියෝ එක skip කරගන්නවා. හරි, ඉතින් ওই විදිහට මම grade table එකට අදාළ data ටික ඔක්කොම ඇඩ් කරගන්නවා. ඊට පස්සේ village කියන table එක අරගන්නවා. එතනත් කලින් වගේම අලුතෙන් row එකක් දාගෙන මම ඒ අදාළ data ටික එකින් එක ඇඩ් කරගෙන යනවා. ඉතින් village කියන table එකට data ටික add කරගෙන මම ඊළඟට අරගන්නවා transport කියන table එක. ඒකටත් මම කලින් වගේ මේකින් එක data add කරගන්නවා transportation method එකට අදාළව. ඉතින් මේ table තුනට data ටික add කරගෙන මම අන්තිමේට අරගන්නවා student කියන table එක අදාළ data ටික add කරගන්න. මේකෙත් කලින් වගේ මෙතන plus button එක click කරලා අලුතෙන් row එකක් add කරගන්නවා. ඊළඟට මම name කියන column එකට අදාළ data එක දාගන්නවා පළවෙනි එක. ඊළඟට grade එක කලින් insert කරගත්ත grade table එකෙන් මේ විදිහට select කරගන්න පුළුවන්. මේවා foreign වෙලා තියෙන හින්දා. ඉතින් මම මේ විදිහට එකින් එක select කරගන්නවා. ඉස්සෙල්ලා grade ID එක 6 දාගන්නවා. village ID එක දාගන්න 1 කියලා. transport ID එක දාගන්නවා ඒකත් 1 කියලා. ඉතින් question එකේ දීලා තිබ්බ විදිහට student table එකට අදාළ පළවෙනි row එක ওই විදිහට insert කරගන්න පුළුවන්. මේ විදිහටම මම ඉතුරු data ටිකත් මේකට insert කරගන්න. ඉතින් එතකන් වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම මේ කොටස skip කරගන්නවා. හරි, ඉතින් ඔය විදිහට මම student table එකේ data ඔක්කොම add කරගන්නවා. ඊට පස්සේ මම යනවා question set එකේ ඊළඟට කියලා තියෙන්නේ මොකක්ද කියලා බලන්න. ඉතින් ඊළඟට කියලා තියෙනවා මේ විදිහට database එක හදාගත්තට පස්සේ principal ට ඕන වෙනවා database එකේ bugs තියෙනවද කියලා check කරගන්න. එතකොට ඒකට scenario එකක් දීලා තිනවා පොඩි question වගේක්. ඉතින් ඒ question වලට result එක ගන්න අදාළ query එක type කරන්න කියලා මෙතෙන්දි කියනවා. ඉතින් පළවෙනි ප්‍රශ්නේ කියනවා select
all students who study in grade 6 කියලා. ඒ වගේම use join query කියලා තියෙනවා. ඉතින් grade 6 එකේ ඔක්කොම ස්ටුඩන්ට් ලගේ details අරගන්න කියනවා. ඉතින් මම ඒකට query එක type කරගන්න. ඉස්සෙල්ලා මෙතනින් query වලට ගිහිල්ලා මම දෙනවා select කියලා. select all from student කියලා දෙනවා. student table එකේ ඉස්සෙල්ලාම ඔක්කොම details අරගන්න කියලා. ඊළඟ මේකෙදි කියන්නේ grade 6 එකේ කියන 6 වසරේ ස්ටුඩන්ට් ලගේ details අරගන්න කියලා. ඉතින් මෙතෙන්දි grade එක තියෙන්නේ වෙනම table එකක. ඒ හින්දා මම join query use කරගන්නවා ඒ question එකේ දීලා තිබ්බ විදිහට. ඉතින් join query එක පාවිච්චි කරද්දි මෙතන student table එකේ grade id කියලා තිබ්බ column එක grade table එකේ id කියන column එකත් එක්ක join වෙන්න ඕනේ. හරි ඒක අරගන්න මුලින්ම මම මෙතෙන්දි join වෙන්න ඕනේ කරන ටේබල් එක ඉස්සරලාම අරගන්න ඉන්න ජොයින් කියලා දීලා දෙනවා ග්‍රේඩ් කියලා ග්‍රේඩ් ටේබල් එක මෙතනදි ජොයින් වෙන්න ඕනේ. ඒ වගේ මේකට කන්ඩිෂන් එක දෙනවා on කියලා. මම කලින් කිව්ව විදිහට ස්ටුඩන්ට් ටේබල් එකේ ග්‍රේඩ් ID එක equal වෙන්න ඕනේ ග්‍රේඩ් ටේබල් එකේ ID කියන කොලම් එක. ඉතින් ඒක මම දෙනවා ඉස්සරලාම ස්ටුඩන්ට් ටේබල් එක ඒකේ ග්‍රේඩ් ID කියන කොලම් එක ගන්නවා. ඊට පස්සේ ඒක equal වෙන්න ඕනේ කියලා දෙනවා grade table එකේ ID කියන කොලම් එකට ඔය විදිහට දෙනවා. ඊට පස්සේ මෙතෙන්දී අරගන්න කියලා තිබ්බේ grade 6 in a student. එතකොට මම වෙයා කියලා දාලා මෙතනින් දෙනවා grade එක grade 6 කියලා. හරි ඉතින් මම ඔය විදිහට query එක type කරගන්නවා grade 6 in a student ලගේ ඔක්කොම details අරගන්න කියලා. join query පාවිච්චි කරලා මම මේක execute කරලා බලනවා මේ බටන් එකේ. එතකොට grade 6 එකට අදාළ ඔක්කොම ස්ටුඩන්ට් ලගේ details මේ විදිහට අරගන්න පුළුවන්. ඊළඟට මම යනවා ඒකේ දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ කියනවා select birthdays of the student who come from පදවිය by bus කියලා. පදවියේ ඉඳන් බස් එකේ එන ස්ටුඩන්ට් ලගේ බර්ත්ඩේ එක අරගන්න කියලා කියන්නේ. එතකොට මෙතෙන්දී පදවිය ඇතුළත් වෙනවා village table එකට. ඒ වගේම transportation method එකක් තියෙනවා බස් එකේ ඉන්නේ කියලා. ඒ වගේම student table එකෙන් birthday එක තමයි අරගන්න ඕනේ. ඉතින් ඒකටත් මම search query එක type කරගන්නවා. ඉස්සෙල්ලා මෙතෙන්දී හොයන්න කියලා තියෙන්නේ birthday එක. මම select birthday කියලා දෙනවා. student table එකෙන් birthday එක හොයන්න කියලා select birthday from student කියලා දෙනවා. ඊට පස්සේ මෙතෙන්දි මේ student table එකත් එක්ක village table එකත් සම්බන්ධ වෙන්න ඕනේ. ඒ වගේම transport කියන table එකත් සම්බන්ධ කරගන්න ඕනේ. ඉස්සෙල්ලා මම village table එක අරගන්නවා. inner join කියලා දීලා ඉස්සෙල්ලාම village table එක මේක join වෙන්න ඕනේ විදිහ මම මෙතනින් දෙනවා. student table එකේ village ID එක equal වෙන village table එකේ ID කියන කොලම් එකට මේ විදිහට village table එක join කරගන්න පුළුවන්. ඊට පස්සේ මම අරගන්නවා transport කියන table එක. ඉතින් ඒකටත් inner join එකක් දෙනවා. ඊට පස්සේ මෙතෙන්දි මම අරගන්නවා transport කියන table එක. එක join කරගන්න ඉදිරියක් දාගන්නවා. ඉස්සෙල්ලාම student table එකේ transport ID කියන column එක equal වෙන්න ඕනේ transport කියන table එකේ ID කියන column එකට. ඉතින් ඔය විදිහට අදාළ table දෙක join කරගෙන මම යනවා පවත් question එකට. question එක කියලා තියෙන්නේ village එක පදවිය ඒ වගේම transportation method එක බස් එක වෙන ස්ටුඩන්ට් ලගේ බර්ත්ඩේ එක හොයන්න කියලා. මම search එකට condition එක දෙනවා ව්‍යා කියලා දීලා ඉස්සෙල්ලාම village එක equal වෙන්න ඕනේ පදවිය කියලා දෙනවා. ඊට පස්සේ and එකක් දාලා දෙනවා. ඒ වගේම transportation method එක equal වෙන්න ඕනේ බස් කියලා දෙනවා. ඉතින් ඔය විදිහට සම්පූර්ණ query එක මම type කරගන්නවා. ඉතින් මෙතෙන්දි question එක කියලා තිබ්බ විදිහට මම හොයාගන්නේ transportation method එක බස් එක වෙන වගේම පදවියේ ඉඳන් එන
ස්ටඩන් ලගේ බර්තය එක තමයි මෙතැන්දි මේ විදියට අරගන්න. ඉරන් මම මේක එක්සිකුට් බටන එක කලික් කල් එක්සිකුට් කරන්න බලනවා. එතකොට මෙවිදි බර්දේ දෙකක් කම්බෙනවා ඩේට දෙකක් කම්බෙනවා මේ සර්ච් එකට අදාළ. ඉට පස්ස මගේ එක තුන්ගනි ප්‍රශ්නය අරගන්න. තුන්ගනි ප්‍රශ්නයදී කියනවා select names of the student who study at grade 9 and come from මිහින්තලේ on foot කියලා. ඉතින් මෙතෙන්දි හොයාගන්න කියලා තියෙන ස්ටඩන්ට් ලගේ නම ග්‍රේඩ් 9 ඉන්න ඒවගේම මිහින්තලේ ඉඳගෙන ට්‍රන්ස්පොටේෂන් මෙතඩ් එක ගත්තොත් on foot කියලා තියෙන්නේ. එතකොට මෙතෙන්දි ග්‍රේඩ් විලේජ් ට්‍රන්ස්පොටේෂන් මෙතඩ් කියන ටේබල් තුනම ස්ටඩන් ටේබල් එකත් එක්ක ජොයින් කරගන්න ඕන. ඉතින් මං මේකට අදාළ කුවරිකත් ටයිප් කරගන්නවා. ඉස්සෙල්ලා මෙතෙන්දි හොයන්න කියලා තියෙන්නේ ස්ටඩන් ලගේ නේම් එක. ඉතින් මං දෙනවා select name from student කියලා ස්ටඩන් ටේබල් එකෙන් නේම් එක අරගන්න කියලා. ඊළඟට මේකෙදි කියනවා grade 9 ඉන්න ස්ටඩන් ලගන්න කියලා. ඉතින් මං මෙතෙන්ට ග්‍රේඩ් කියන ටේබල් එක ජොයින් කරගන්න ඉන්න ජොයින් දීලා ග්‍රේඩ් කියන ටේබල් එක අරගන්නවා. මේක ජොයින් එන්න ඕන විදිහ දෙනවා. මම ඉස්සල්ලාම ස්ටඩන් ටේබල් එකේ ග්‍රේඩ් ID කියන කොලම් එක ග්‍රේඩ් කියන ටේබල් එකේ ID කියන කොලම ඇත එක්ක විදිර ජොයින් කරගන්නවා. ඒ විදිහටම තවත් ඉන්න ජොයින් එකක් දාලා ඊළඟට අරගන්නවා විලේජ් කියන ටේබල් එක. මෙතෙන්දි මං ජොයින් කරගන්නවා ස්ටඩන් ටේබල් එකේ ස්ටඩන් ටේබල් එකේ විලේජ් ID කියන කොලම් එක විලේජ් ටේබල් එකේ ID කියන කොලම් එකත් එක්ක ජොයින් කරගන්න. ඒ විදිහට මම තවත් ඉන ජොයින් එකක් දාගන්නවා. ඊට පස්සේ මෙතෙන්දී අරගන්නවා ට්‍රාන්ස්පෝර්ට් කියන ටේබල් එක. ඉතින් ට්‍රාන්ස්පෝර්ට් ටේබල් එක ජොයින් කරගන්න මම දෙනවා ස්ටඩන් ටේබල් එකේ ට්‍රාන්ස්පෝර්ට් ID කියන කොලම් එක ට්‍රාන්ස්පෝර්ට් කියන ටේබල් එකේ ID එකත් එක්ක ජොයින් කරගන්න කියලා මේ විදියට දෙනවා. මේ විදියට ටේබල් ටික ජොයින් කරගෙන ඊළඟට මෙතෙන්දි සර්ච් කරන්න කියලා තියෙන එක මම දෙනවා වයා කියලා දාලා ඉස්සල්ලාම කියනවා ග්‍රේඩ් එක ග්‍රේඩ් 9 කියලා. මම වයා කියලා දාලා ඉස්සල්ලාම දෙනවා ග්‍රේඩ් කියන කොලම් එකේ වැලියු එක ඉක්වල් වෙනවා 9ට. ඊළඟට ඇන්ඩ් එකක් දාලා ඊළඟට කියලා තියෙන එක දෙනවා come from මිහින්තලේ මන් දෙනවා විලේජ් කියන කොලම් එකේ වැලියු එක. එතකොට මෙතෙන්දී එන්න ඕනේ මිහින්තලේට ඉක්වල් වෙන්න ඕනේ. ඊළඟට මම තව ඇන්ඩ් එකක් දාලා දෙනවා ට්‍රාන්ස්පෝර්ටේෂන් මෙතඩ් එක. ෆුට් කියලා දෙනවා. පයින් එන ස්ටඩන් ලාරගන්නම් මේ විදිහට. එතකොට ඉතින් ක්වෙස්චන් එකේ දීලා තිබ්බ විදිහට ට්‍රාන්ස්පෝර්ටේෂන් මෙතඩ් එක ෆුට් ඒ වගේම විලේජ් එක ගත්තොත් මිහින්තලේ ග්‍රේඩ් එක ගත්තොත් 9 වෙන ස්ටඩන් ලගේ නේම් එක හොයන්න කියලා මේ විදිහට කුවරි එකෙන් මම දීලා තියෙනවා. ඉතින් කුවරි එක ටයිප් කරගෙන මම මේක එක්සිකියුට් කරගත්තට පස්සේ ඔය විදිහට ඒ ක්වෙස්චන් එකට අදාළව මේ වගේ ඩේටා දෙකක් බලාගන්න පුළුවන් ඒ ස්ටුඩන්ට් ලගේ නම් දෙක මේ විදිහට. ඉතින් ඔන්න ඔක තමයි ක්වෙස්චන් සෙට් 10 එකේදී කරන්න කියලා තියෙන්නේ. ඩේටාබේස් එකක් හදාගන්න තිබ්බා. අදාළ ඩේටා දාන්න තියෙනවා. ඒ වගේම සර්ච් ක්වරි 3ක් මේ විදිහට ටයිප් කරගත්තා. ඉතින් ඔය විදිහට මම ක්වෙස්චන් සෙට් 10 එකත් ඉවර කරගන්නවා. එහෙමනම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා.